Yo, I ain't here for the money, I ain't here for the fame. Though it might be nice to own a jet plane, I'ma do it. ඔන්නේ නාදක් පිළිගන්න අපේ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ ගෙනල්ලා තියෙන කොටක් අයිල්ල උදේ තමයි. ඒක තමයි ඔයාලා Phoenix OS පාවිච්චි කරනවා. මේක කී මැපින් එක හරියට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා කාලයක් Phoenix OS පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාලා දන්නවා ඇති මේකේ මේ WASD අවුලක් තියෙනවා. ඒ වගේම මේ fire button එකේ දකුණු පැත්තේ තියන්න බැරි අවුලක් තිබ්බා කියලා මතක ඇති කියලා හිතනවා. ඉතින් මේ game helper එකේ අලුත් version එකක් කියලා තියෙනවා. මේ version එක දාගන්න ගිය තමයි කියලා දෙන්නේ. මේකේ කිසිම අවුලක් නැහැ. normal limited එක වගේම අපිට මේ OS එකෙත් වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මගේ fire button එක දිහා බලන්න. fire button එක දිහා බැලුවම ඔයාලට ඒක පේනවා normal emulators වගේම drag වෙනවා ලස්සනට උඩට. ඉතින් කලින් තිබ්බ අවුල තමයි මේක හරියටම යන ඉන්ඩිකේටර් වෙන. ඒ කියන්නේ හැමතිස්සෙම දකුණු පැත්තට ගෙන පොඩි අවුලක් තිබ්බා. ඉතින් මේක විසඳෙම මගේ මේ හදපු කණ්ඩායම මේක සොෆ්ට් වෙර්ෂන් එකක් හදලා තියෙනවා. ඉතින් අද බලමු අපි කොහොමද මේ අලුත් version එක දාගන්නේ කියලා. ඒ වගේම මගේ sensitivity එක සහ key mapping එක පෙන්නන්න මම වීඩියෝ එක අන්තිමට එහෙනම් අපි වීඩියෝ එක තනියම වීඩියෝ එකට යමු. I'm coming home, I'm coming home, tell the world I'm coming. යාළුවනි ඉස්සෙල්ලාම වල කරන්න ඕනේ තමයි මේ link to SD කියන application එක Play Store එකෙන් download කරගන්න. Play Store එකේ search එකක් දාන්න link to SD කියලා. ඉතින් ඔයාලට මේක download කරලා පස්සේ මේක root permission enable කරන්න. enable කරලා පස්සේ මෙන්න මේ විදිහට පල්ලෙහාට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි game helper කියලා අපේ key mapping app එක තියෙනවා. මෙන්න මේ විදිහට. ඉතින් ඔයා මේකට යන්න මේකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන උඩ තිත් තුනක් තියෙන මේ තිත් තුන උඩ වන්න තිත් තුන උඩ ඔබලා මේ uninstall කියන එක දෙන්න. uninstall දීලා පස්සේ මේක uninstall කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඔයාලගේ දැනට තියෙන version එක තමයි uninstall කරගන්න ඕනේ. මොකද අපි අලුත් version එක දාන්න ඉන්නේ. මම දැනටවත් අලුත් version එක දාලා තමයි තියෙන්නේ. තමයි version